කැවියර් මෙක්සිකෝව උතුරු ඇමරිකාවේ ශුෂ්ක ශාක අතර ජීවත් වන කුඹියන්ගේ කීටයන් යනු දශක ගණනාවක සිටම ඉතා ප්‍රණීත හා මිලාදික ආහාරයකි. ඇතැම් විට කැවියර් ලෙසද හඳුන්වන මෙම කීටයන් තරම් රසවත් ආහාරයක් නැත යන්න මොවුන් පවසති. පෙබරවාරි ආරම්භය සහ අප්‍රේල් අවසාන කාලයන්හි මෙම කීටයන් බහුලව සිටින අතර මොවුන් වාණිජමය වශයෙන් වගා නොකිරීමත් ඉල්ලුමට සරිලන සැපයුමක් නොමැතිවීමත් කීටයන් සොයා ගැනීම ඉතා දුෂ්කර කමනක් වීමත් මෙම කැවියර් මිලාදික වීමට හේතු කිහිපයකි. කූඹි කූඩු සොයාගත් පසුව එය කෙලින්ම විවෘත කර ඇතුළත නිරීක්ෂණය නොකරයි. මෙම කූඹි කූඩු මතු පිටින් තරමක් යටින් පිහිටන අතර එය තුළ කුහුඹුවන් සිටීද ඔවුන් ආහාරයට ගැනීමට ප්‍රමාණවත්ද යන්න තීරණය කිරීමට ඇති එකම සාධකය සුවඳ වේ. එබැවින් මෙම කීටයන් පහසුවෙන් ගත හැකි වන්නේ ඊටම පළපුරුදු සොයාගන්නන්ටය. මෙම කුඹි කූඩු වසර 10ක පමණ කාලයක් තිස්සේ පවතින අතර කීටයන්ගෙන් 140ක පමණ ප්‍රමාණයක් පමණක් ගැනීමටද කූඩුවට හා කුඹියන්ට කිසිම හානියක් නොකිරීමද මෙක්සිකානුවන්ගේ සිරිතකි.